දෙකේ උත්තරාංග පහ. එකේ කියනවා රූපේ පෙන්වා ඇති B බෝලේ V වේගිකින් දිරස ප්‍රක්ෂේපණය කරන ලද අතර එම මොහොතේම ඒ බෝලේ නිශ්චලතාව සිට සිරස වැටීමට සලස්වන ලදී. පහත සඳහන් ප්‍රකාශ කුමක් සත්‍යයේද? වාත ප්‍රතිරෝධ නොසලකාදී. ඊට ඔන්න බෝල දෙකක් අතර එක්කෙනෙක් B අතාරනවා කියන්නේ A අතාරනවා. ඊට මොක වෙන්නේ යාගේ ආරම්භ ප්‍රයෝගයේ සිරස් ප්‍රයෝගයේ බිඳුව පටන් ගන්නවා. B VC කරනවා තිරස්ස. එහෙනම් යාගේ සිරස් ප්‍රයෝගයේ බිඳුව. ඇයි V කොසනවන? ආරම්භ ප්‍රයෝගයේ බිඳුව. එහෙනම් මේ දෙන්න පොළවේ ගැටුණොත් මොක වෙන්නේ? මෙතන එකම වෙලාවේ වැටෙන්නේ. කලි සමීකරණෙත් පෙන්නන තියෙන්නේ එකම ternary වලට එක කාලෙ වැඩෙන්නේ. S සමානයි UT ධන භාගයයි AT වර්ගය දාමු. පල්ලෙහෙර දැම්මොත් මොකෝ වෙන්නේ? මේ දෙන්නට වෙන දෙන්නේ එකම දුරක් S. U දෙන්නගේ මාරම් ප්‍රේක බිඳුවයි. දෙන්නටම එකම ගුරුත්වත්වයක් නැති. දෙන්නට එන එකම කාලෙ. එහෙනම් මේ දෙන්න එක මොහොතේ පොළේපත් වෙනවා. හැබැයි B කෙනෙක් කියන තිර සිස්ථාපනයක් එක්ක ඒ කෙලිම වැටෙනවා. ඒතර ප්‍රේක යන කිව්වොත් ඊට තියෙන්නේ සිරස් ප්‍රේකයක් විතරයි. සිරස් ප්‍රවේගය හැබැයි වීට ප්‍රවේග දෙකක් තියෙනවා සිරස් ප්‍රවේගයේ වීම ලැබෙනවා ඇයි එකම කාලේ තියෙන එකම තෝරණේ ලැබෙන්නේ වී ප්‍රවේගයේ සිරස ලැබෙනවා එහෙමත් V2 කියලා කියන V2 ප්‍රවේගයේ සිරස ලැබෙනවා ඊළඟට සිරස් ප්‍රවේගයේ හර වීසි කරන වේගයේ V කියලා එකතු දින තියෙනවා V ප්‍රවේගයේ ලැබෙනවා ඒතර සිරස් ප්‍රවේගයේ දෙන්නගේ සමානයි සිරස් ප්‍රවේගයේ මොකෝ වෙන්නේ V2 විතරක් ලැබෙනවා ඒක හර වීසි කරන V වේගෙමයි සිරස් ප්‍රවේගයේ V2 කියලා ගමු මොකෝ V කියලා ගන්නේ මොකක්ද කියන්නේ V2 වගේක් වෙනවා තොර අනිවාර්යෙන්ම යන්නේ සම්පූර්ණ ප්‍රයෝගය ගත්තොත් දෙන්නේ ලම්බක දශක දෙකක් සම්පූර්ණ ගන්නකොට මේ දෙන්නගේ යගේ එකකකට වඩා වැඩි. එයි දෙන්න වර්ග කළා එකතු කළා වර්ගමූල කරනකොට එකකකට වඩා වැඩි. එහෙනම් මේක VR කියලා ගත්තොත් VR අනිවාර්යෙන් V2 වඩා විශාලයි. V2 වඩා විශාලයි. VR සම්පූර්ණ ප්‍රයෝගයේ V2 වඩා විශාලයි. ඒ නිසාම කො වෙන්නේ වේගය වශයෙන් ගත්තොත් V2 වඩා B ගේ වේගය වැඩි. සම්පූර්ණ වේගය ශක්තිය වැඩි. හොඳයි එහෙනම් අපි බලමු වාක්‍ය වල එක B ට වඩා වැඩි වේගයෙන් පළමුව A පොළොවට ළඟාවේ B ට වඩා වැඩි වේගයෙන් කතාව නම් හරි නෑ B ට වඩා වැඩි වේගයෙන් A ඒක තමයි වැරදි A B ගේ වේගය වැඩි නේ එහෙනම් ඒක කොහොමද වැරදි B ට වඩා වැඩි වේගයක් නෑ ඒක දෙක A ට වඩා වැඩි වේගයෙන් B A ට වඩා වැඩි වේගයකින් පළමුව B පොළොවට ළඟාවේ පළමුව කියන කතාව තමයි ප්‍රශ්නේ A ට වඩා B ගේ වේගය වැඩි බව ඇත්ත පළමුව නෙමෙයි දෙන්නේ එකවර වෙන්නේ එහෙනම් දෙකක් වැරදි. තුන්වෙනි එක බලමු. තුන්වෙනි එක ඉදි කියනවා B ට වඩා අඩු වේගයකින් A පොළොට ළඟාවේ. B ට වඩා අඩු වේගයකින් කියන කතාව හරි ගියේ. හැබැයි පළමුව A පොළොට ළඟා වෙනවා කියන එක වැරදි. B ට වඩා A ගේ වේගය අඩු කියන කතාව හරි. හැබැයි පළමුව කියලා කියන්නේ ඉක්මනට A වෙනවා කියන එක වැරදි. තුනත් වැරදි. හතරට යමු. ඒ අපි යන දෙකම එකම මොහොතේ එකම වේගවල පොළොට ළඟාවේ. එකම මොහොතේ කියන කතාව හරි එකම වේගවලින් නෙමෙයි B ගේ වේගය වෙනස් B වැඩි වේගයක් තියෙනවා සම්පූර්ණ වේගය වැඩි මේ වේගය වැඩි කියන එක පුරදයිනි අපි VR කියන්නේ කවුද V2 වර්ගය දන V වර්ගයේ වර්ගමූලය ඒතර V අපි ඒතර V2 වලට තව යමක් එකතු වෙලා I වර්ගමූල වෙන්නේ අපි ඒතර V බිඳුව උනොත් විතරයි VR V2 ට සමානයි එන්න V ට යමක් තියෙන්නේ V කියලා තිරස් වේගයක් තියෙන නිසා අනිවාර්යෙන් VR ගේ විශාලයි V2 ට වඩා එහෙනම් අනිවාර්යෙන් B ට වඩා sorry A ට වඩා B ගේ වේගය වැඩි C ගේ වේගය වැඩි එහෙනම් අපි කතාවේදී හතරේ A අපි දෙකම එකම මොහොතේ එකම වේගයෙන් කියන එක වැරදි එකම වේගයෙන් වැරදි එකම මොහොතේ කියන එක හරි අංක පහ විතරයි ඉතුරු දින්නේ ඒක බලමු A B එකම මොහොතේ පොළොට ළඟා වුණ නමුත් B හි වේගය A ට වඩා වැඩි ඇත්තනේ B ගේ වේගය වැඩි කියලා තමයි පැහැදිලි කරා එහෙනම් පහ හරි උත්තර අංක පහ